අලුත් වැඩක් කරනවා. ලොකු වැඩක්. ඒ තමයි මේ එඩියුකේෂන් ෆෙයා එකක් කරනවා. GBS Dubai education fair එක කරනවා. අපි ඒ ගැන පොඩ්ඩක් කතා කරමු. ඔව්, අපි ස්පෙෂලි ගැන කතා කරන්න ඕනේ මැයි 3 තමයි අපේ ඉවෙන්ට් එක තියෙන්නේ. කුරුණෑගල ළමයින්ට සහ නැත්තම් කොළඹ ඉන්න අයටත් අපි ආරාධනා කරනවා. මොකද කැම්පස් එකේ තමයි අපි ඒ ඉවෙන්ට් එක අපි තියන්නේ. ඉතින් උදේ 10 ඉඳලා හවස 5 වෙනකන් ඒ අවස්ථාව ළමයින්ට ගන්න පුළුවන්. මේක ඇත්තටම මේ කතා කරන්න ඕන කියන්නේ මේක ඉන්ටර්නැෂනල් එඩියුකේෂන් ෆෙයා එකක්. ඉතින් මේක ගොඩක් ජාත්‍යන්තර. මෙතනදී ගොඩක් වෙන්නේ ග්ලෝබලි රෙකග්නිෂන් තියෙන කැම්පස් යුනිට් එකක්. ඉතින් ඒ කට්ටිය ලොකු සපෝට් එකක් දෙනවා. අපි ෆස්ට් ටයිම් මේ වගේ ලොකු ඉවෙන්ට් එකක් කරන්නේ. ඉතින් කුරුණෑගලට අපි ඒක අරගෙන ආවා. අපි මේ අත්දැකීම ඒ ළමයින්ටත් දෙන්න. ඉතින් හැම ළමයෙක්ටම අපි අවස්ථාව දීලා තියෙනවා ඕනම කෙනෙක්ට වයස් භේදයකින් තොරව ඇවිල්ලා අපිත් එක්ක කතා කරලා එදාම පුළුවන් අපිට ඒකට සහභාගී කරලා දෙන්න.